හරි ඉතින් කොල්ලෝ ගැම්මටම ඔන්න පිළිගන්නවා මගේ චැනල් එකට. ඉතින් කොල්ලෝ ඔයා තම්බ්නේල් එකෙන් දකින්න ඇති අද මම මොකද්ද කරන්න යන්නේ කියලා. ඉතින් ටොප් අප් කරන්න නැති කොල්ලොන්ට තමයි මේක තියෙන්නේ. ඉතින් අද මං ගෙනාවේ කොල්ලෝ මේ මොකද්ද ගේම් එකේ ෆ්‍රී ගන්න පුළුවන් ඉමෝට් ගැන බලන්න. හරි ඉතින් අපි වැඩි කතා නැතුව යමු ඉමෝට් මොනවද කියලා බලන්න. ඉතින් ඔයාලා මුලින්ම යන්න ඕනේ මේ FF කියන එකට. ඔයාලට මෙතන පේනවා. මේ F කියන එකට ගියන් පස්සේ මේ ඇචීව්මන්ට්ස් කියලා එකක් තියෙනවා. මෙතන ඇචීව්මන්ට්ස් කියලා එකක් තියෙනවා. ඒක ඔබන්න. ඊට පස්සේ දැන් ඔයාලට මෙන්න මෙතන ගිෆ්ට් කියලා එකක් තියෙනවා. ඕක පල්ලෙහාට ගියන් පස්සේ මෙන්න තියෙනවා. මෙතන ඇචීව්මන්ට් පොයින්ට් 8000ක් එකතු වුණායින් පස්සේ ඔයාලට මෙන්න මේ ඉමෝට් එක හම්බ වෙනවා. ඉතින් මාත් තාම අරන් නෑ, ගන්න ඕන ඇචීව්මන්ට් පොයින්ට් එකතු කරලා. මේ ඉමෝට් එක තමයි පළවෙනි එක. දැන් අපි යන් දෙවෙනි ඉමෝට් එක ගැන බලන්න. ඉතින් ඔයා ලක් රොයල් එක. මේ මෙතන ලක් රොයල් කියලා තියෙනවා. ඉතින් ඔන්න ඔය ලක් රොයල් එකට ගියන් පස්සේ ඔයාට මෙන්න බලා ගන්න පුළුවන්. ඒක පල්ලෙහාට යන ගෝල්ඩ් රොයල් කියලා එකක් තියෙනවා. ඔන්න ඒ ගෝල්ඩ් රොයල් එක මෙහෙම එකපාරට ටච් කරන්න. ඊට පස්සේ ඔයාට පෙන්නනවා මෙහෙම ඉමෝට් දෙකක්. ඉතින් මෙතන ෆ්‍රී ගන්න පුළුවන් ඉමෝට් දෙකක් තියෙන්නේ. මේක ගන්න පුළුවන් ඔයාට ගෝල්ඩ් කොයින් 1000ක්. ඒක ස්පින් එක ගෝල්ඩ් කොයින් 1000ක් තමයි මෙන්න මේ ඉමෝට් දෙක. හරිද? ඊළඟට ඔයාලට තියෙන්නේ ඇත්තටම කිව්වොත් මෙන්න මේ C මම මේ CS තමයි දාලා තියෙන්නේ. මේ CS එක උඩ එකපාරක් ක්ලික් කරන්න. එතකොට මේ ක්‍රාෆ්ට් ලෑන්ඩ් කියලා මෙතන අයිටම් එකක් තියෙන්නේ. මෙහෙම මෙතන මේ ක්‍රාෆ්ට් ලෑන්ඩ් කියලා එකක් තියෙනවා. මෙතන ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මෙතන ක්‍රාෆ්ට් ලෑන්ඩ් කියලා එකක් තියෙනවා. ඕක ක්ලික් කරාන් පස්සේ ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලට පෙන්වනවා ස්ටුඩියෝ කියලා. ඕක ක්ලික් කරන්න. සෝරි මචං, ඉතින් ස්ටුඩියෝ නෙමෙයි, මෙතන ප්‍රොෆයිල් කියලා එකක් තියෙනවා. අන්න ප්‍රොෆයිල් එක ක්ලික් කරාන් පස්සේ මෙතන ඔයා රෑන්ක් එක පෙන්වනවා, ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාට මේ ඉන්න මගේ රෑන්ක් එක. මෙතන එක එක දේවල් කරන්න තියෙන්නේ මේ මං අරන් තියෙන්නේ. ඉතින් මේ තියෙන්නේ අපේ කොල්ලෝ ඉමෝට් එක. ඉතින් මචං සුපිරිම ලස්සන ඉමෝට් එකක් මචං ඒක. මේකත් ඔයාලට පේනවා. හරිද? ඉතින් ඔන්න කොල්ලෙකුත් මේ එකක් දානවා. ට්‍රික් එක බලමු. හරි මචං, ඉතින් ඔන්න අදින් වීඩියෝ එක ඉවරයි.